Good morning. දැන් වෙලාව උදේ 6යි. මම අද ටිකක් උදෙන්ම නැගිට්ටා. මගේ පළවෙනි වැඩේ තමයි ඇඳ අස් කරන එක. පොඩි වැඩක් වුණාට දවස පටන් ගන්න හොඳ ෆීල් එකක් එනවා ඇඳ අස් කරපුවම. නැත්තම් කිසිම වැඩක් කරන්න හිතෙන්නේ නෑ ළමයි, ඇඳ අස් කරේ නැත්තම්. දැන් ඇඳත් අස් කරලා ඉවරයි. මේ තියෙන්නේ මගේ එළිය විව් එක. අද චුට්ටක් වැස්සක් එන්න වගේ තියෙනවා. මේ දවස් ටිකේම අහස කළුයි ළමයි. ඉතින් අපි උදේටත් කාලා ආය හැලප හදන්න හිතුණා. හැලපත් හදන ගමන් අයිස්ක්‍රීම් එකක් කෑවා. ඊට පස්සේ අද මම හස්බන්ඩ් එක්ක යනවා එළියට ටිකක් ඇවිදින්න ළමයි. දැන් වෙලාව හවස 3ට විතර ඇති. අපි නාන්න කියලා ඔයකට ආවා. ස්ට්‍රෙස් රිලීස් කරගන්නත් සතියකට සැරයක්වත් මේ වගේ මෙහෙම ඇළකට දොළකට ගිහින් නාගෙන එහෙම එනවා. ඉතින් ගොඩක් හොඳයි ඒක. ඔයාලටත් එහෙම ප්ලේස් එකක් තියෙනවා නම් පහළින් කමෙන්ට් එකක් දාගෙන යන්න. කතාවෙන් කතාව නාන තැනටත් ආවා. මෙතන හරි ලස්සනයි ළමයි, මාරම ලස්සනයි. රංගල තමයි මේ ප්ලේස් එක තියෙන්නේ. රංගල මට ඉතුරු කෑල්ල නම මතක නැහැ. එහෙනම් අපිත් නාගෙන එන්නම්. බයි. වීඩියෝ එක ඉවර වෙනකන් රැඳිලා ඉන්න කියලත් මං ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. අනික අමතක නොකර මගේ YouTube channel එකත් subscribe කරගෙන bell icon එකත් ක්ලික් කරගෙනම යන්න. අපි නාලා ඉවර වෙලා උඩට එද්දි ළමයි මාරම සීතලයි. ඊට පස්සේ අපි ඉඟුරු තේ බීලා රොටි කාලා අපි එතනින් එන්න ගත්තා. අපි එහෙන් එද්දි හවස 6ත් පහු වෙලා. දැන් රෑට රයිස් එකකුත් හදලා කෑවා. එහෙනම් අලුත් දවසකින් හමු වෙනකම් ඔයාලත් පරිස්සමෙන් ඉන්න. බයි..